යාළුවා අවුරුදු කියන්නේ අවුරුදු ගියර යනවනේ වඩාගෙන ඔව් පොඩ්ඩක් උරතල් කරලා කියලා යයි අර වෙච්ච දෙලේ පාගනවනේ පාගන්නේ මේ උරතල් කරගෙන යනවා යනවා අයි බේරෙන්න බෑනේ ඊළඟ ගෙදරට හොඳ ලක්ෂ 17ක් මම ඉතිරෙත් කියලා කතා මා කරලා ඒ ගවරේ එන්නේ ඉන්ෂුරන්ස් එක ලක්ෂ 18යි සබහාර විශ්වාස කරන්නේ නේ මාන තියෙන පෑල්ල බඩ අර උඩු දිවන්ටයි කියනවා යන්න